මේ දිනවල දඹුල්ල ආර්ථික මධ්‍යස්ථානයේ තක්කාලිමිර පහත වැටීම හේතුවෙන් ගොවීන් දැඩි අපහසුතාවයට පත්ව සිටිනවා. දඹුල්ල ආර්ථික මධ්‍යස්ථානයේ මේ වන විට තක්කාලි කිලෝ එකක මිල සටහන් වන්නේ රුපියල් 10ත් 15ත් අතර අගයකයි. ගොවීන් පවසන්නේ මේ හේතුවෙන් වගා කිරීමට වියදම් වූ මුදල හෝ උපයා ගැනීමට නොහැකි තත්ත්වයක් උද්ගත වෙ ඇති බවයි. පෙළ 7යි 8යි 10යි එහෙම යන්නේ. පාඩු ගොයියොන් අපිටත් කුලිය දෙන්න මදි. අද මිල රුපියල් 10යි 12යි. එහෙම නැත්නම් උපරිම 15යි. එතනකන් කඩේට කොමිස් එක දෙන්න ඕනේ. පෙට්ටියට රුපියල් 50ක් දෙන්න ඕනේ අපි මේ ලොරි කුලිය. මේ දීලා ගන්නකොට මේයන් ඇති දෙයක් නැහැ. තක්කාලි දැන් මේ පෙරරකලා මේ තක්කාලි ටික ආරසා තක්කාලි කොට ආරසා කරලා. මාකට් ආරංගෙම වාසේ එතන වෙලෙන්දා නියම කරන මිලට දෙනවා රුපියල් 10යි. ඉදිරියට එන සිංහල අලුත් අවුරුද්ද. ළමයට අඳුමක් අරන් දෙන්න සල්ලි නැහැ. මේ මන් තක්කාලි පෙට්ටි 248ක් ගෙනාවා. තව උදේ ඉඳලා ඉන්නවා දැන් 11 විතර නංගන් තව එක මිටියක්වත් ඉක්ිනුන්නේ නැහැ. ගෙනාවට විකුණ ගන්න බෑ. අපේ දවසේ වියදමවත් අපිට ලැබෙන්නේ නැහැ තක්කාලි පෙට්ටි. තක්කාලි පෙට්ටියක් කියන්නේ 110යි. 110න් පෙට්ටියට 100ක් ගේපුවම රුපියල් 10ක් විතර තමයි ගොයියට දෙන්නේ. ගොයිය කොටක් තක්කාලි ගේනවා විකුණ ගන්න බැරි තරමට. ඉතින් තක්කාලි මිල රුපියල් 10ක් 15ක් අතර තමයි මේ දවස්වල අපිට තියෙන්නේ.